ලක්දෙරණ මත විසිරී පැතිරී ඇති ඓතිහාසික වෙහෙර විහාරවල සොයා යන වන්දනීය චාරිකාව. පින්බිමක මහිමය තුලින් දකුණු ලක අසිරිමත් පින්බිම දකුණු ආසියාවේ විශාලතම බුද්ධ ප්‍රතිමා වහන්සේ සමාධි සුවයෙන් වැඩ සිටින පුණ්‍යවන්ත භූමියේ ඓතිහාසික තතු පිළිබඳවයි අද ඔබට ගෙන එන්නේ. කොළඹ කතරගම ප්‍රධාන මාර්ගයේ මාතර නගරය පසුකර දික්වැල්ල නගරය ඔස්සේ බෙලියත්ත නව මාර්ගයට පැමිණ වැවුරු කන්නල ග්‍රාමයට ළඟාවන ඔබට ඈත සිට දිස්වන බුදුරුව නෙත්සිත බුද්ධාලම්බන ප්‍රීතිය ඉතිරි යන ඓතිහාසික පින්බිම වැවුරු කන්නල බුදුරජ වෙහෙර පින්බිමයි. මීට වසර 250කටත් පෙර රජකම් කළ රාජාදි රාජසිංහ රජුගේ පාලන කාලයේ මෙම විහාරස්ථානය ආරම්භ වූ බව පැවසෙනවා. එම රජුගේ පුත්රුවණක් සසුන්ගතව මෙම විහාරය ඉදි කළ බව පුරාවෘත්තවල සඳහන් වන අතර පුරාණයේ මෙම විහාරය හඳුන්වනු ලැබුවේ සුදස්සනානන්ද විහාරය ලෙසයි. එකල වැඩ සිටි එනම් විහාරය ආරම්භ කරන ලද සීලානන්ද ස්වාමින් වහන්සේ තම නාමයෙන් කොටසක් වූ ආනන්ද යන කොටසත් තම මෑණියන් විසූ සුදස්සන වලව්වේ සුදස්සන යන කොටසත් එකතු කර සුදස්සනානන්ද විහාරය ලෙස නම් තැබූ බව පැවසෙනවා. වර්තමානයේ වැවුරු කන්නල යන නාමය සෑදෙන්නේ විහාරයේ ඉදිරිපස ඇති වැව් ඉවුරේ ඇති හල නිසා. වැව් ඉවුරු හල පසු කාලීනව වැවුරු කන්නල බවට පත් වූ බව සඳහන් වෙනවා. බුදුරජ මහවිහෙර ඉපැරණි බුදුගෙවල් 3කින් සමන්විත වන අතර ඒ අතරින් මෙම පැරණිතම බුදුගෙය ඉදිකොට ඇත්තේ 1870 දීය. විශාල මකර තොරණකින් ඇතුල් විය යුතු ඉපැරණි බුදුගෙය තුල බුද්ධ චරිතයේ ඉපදීම, බුද්ධත්වයට පත්වීම හා බුද්ධ පරිනිර්වාණය ආදී අවස්ථා මෙන්ම මහනුවර යුගයට අයත් චිත්‍ර හා කැටයම් වලින් විහාර මන්දිරය නිර්මාණය වී තිබෙනවා. පන්සිය 50 ජාතක කතාපොතට අයත් ජාතක කතා රාශියක්ම සිතුවමින් හා කැටයම් වලින් අපූර්වට නිර්මාණය කර තිබුණු දැකගත හැකියි. සච්චක දමනය, සඳකිදුරු ජාතකය, වෙස්සන්තර ජාතකය ඇතුළු ජාතික කතා රාශියක් ජීවමානව රූප ආකාරයට අලංකාරව නිර්මාණය කිරීමට නිර්මාණකරුවා සමත්ව තිබෙනවා.
වැවුරු කන්නල බුදුරජ මහා විහාරස්ථානයේ ඉදිකොට තිබෙන දාගැබෙහි බුදුන් වහන්සේගේ සහ ශ්‍රාවකයාණන් වහන්සේලාගේ ධාතුන් වහන්සේලා 49ක් වැඩ සිටින අතර ඉපැරණි දේවාලයක් හා සීමා මාලකයක්ද මෙම පුදබිම සතුව පවතින අතර ඉපැරණි ආවාසගය කුඩා කෞතුකාගාරයක් ලෙස පවත්වාගෙන යනු ලබනවා. එදහස් 839 ජුලි මස ඉදිකරන ලද ඉපැරණි පිරිත් මණ්ඩපයක්ද විහාරස්ථානයේ ධර්මශාලාවේ මෙලෙස තබා තිබෙනවා. මෙය මල් ලියකම් වලින් හා බණ කතා සිතුවම් වලින් අලංකාර කර තිබෙනවා දැකගත හැකියි. මෙම විහාරස්ථානයේ පෞරාණික බව තවත් වැඩි කරනු ලබන්නේ 1914 වර්ෂයේදී මුල්ගල තබා 1966 වර්ෂයේදී වැඩ අවසන් කරනු ලැබූ සියක් රියන් උසැති එනම් අඩි 150ක් පමණ උසැති දකුණු ආසියාවේ විශාලතම බුද්ධ ප්‍රතිමා වහන්සේ නිසාවෙනි. එය දික්වැල්ලේ විමලතිස්ස නාහිමිපාණන් වහන්සේගේ මැදිහත් වීමෙන් ඉදි කරන ලද බව සඳහන් වනවා. බුද්ධ ප්‍රතිමා වහන්සේ පිටදී ඇති සත්මහල් ප්‍රාසාදය අහස් වෙහෙර යනුවෙන් හැඳින්වෙන අතර මෙහි ඇතුළත බිත්තිවලද විචිත්‍ර සිතුවම් වලින් යුක්ත වනවා. බුද්ධ ප්‍රතිමාවේ සිරසෙහි 84000ක් ධර්මස්කන්ධයත ධාතුන් වහන්සේලා හා රන් ප්‍රතිමා තැන්පත්ව තිබෙන බව පුරාවෘත්තවල සඳහන් වනවා. සත්මහල් ගොඩනැගිල්ලේ ඉහළටම ගිය විට හාත්පස වැවුරු කන්නල ගම්පියසේ අලංකාරය මැනවින් දැක ගැනීමට ඔබට පුළුවන්. ඉපැරණි ආවාසගය තුළ වර්තමානයේ පවත්වාගෙන යනු ලබන කෞතුකාගාරය තවමත් ක්‍රියාත්මකව පවතින ලංකාවේ විශාලතම හා
පැරණිතම ඔරලෝසුව ඔබටද දැකගත හැකිය. ශ්‍රී ලංකාවේ පැරණිතම ලිං අතරින් අඩිමාන වර්ගයට අයත් ආණ්ඩියානිද පිහිටා ඇත්තේ විහාරයට පිවිසුම අසලම වන්පසිනි. ඒ සැදැහැවතුන්ගේ ගමන් මහන්සිය වගේම පවස නිවාගෙන බුදුපුතට යාමට මහත් අස්වැසිල්ලක් වේ. විහාරස්ථානයේ ඇති තවත් විශේෂ ස්ථානයක් වන්නේ එහි ඇති උමං විහාරයයි. මෙම උමං විහාරය තුල මෙලොව වැරදි කරන අයට නිරය ලැබෙන දඬුවම් මූර්තියෙන් හා සිතුවම් තුලින් නිර්මාණය කර තිබෙනවා. විහාරස්ථානයට පැමිණෙන වන්දනාකරුවන් උමන් විහාරය දැක බලාගෙන යාමටද අමතක නොකරයි. වැවුරු කන්නල බුදුරජ මහවෙහෙර තවත් සුවිශේෂී වන්නේ ශ්‍රී ලංකාවේ මුල්ම පුවත්පත වන ලක්මිනි පහන නම් වූ සිංහල පුවත්පත ප්‍රථම වරට මුද්‍රණය කර තිබෙන්නේ 1862 වර්ෂයේදී මෙම විහාරස්ථානයේදී වන අතර අදටත් හෙළබසින් නිකුත්වන එකම පුවත්පත ලක්මිනි පහන පුවත්පතයි. 1901 සිට 1955 දක්වා වැඩවිසූ පූජ්‍ය බජ්ජිම සිරි සද්ධාතිස්ස නාහිමිපාණන් වහන්සේද 1955 සිට 1982 දක්වා වැඩවිසූ රාජකීය පඬිත විමලතිස්ස නාහිමිපාණන් වහන්සේද මෙම පූජනීය විහාරස්ථානයේ දියුණුවට කරන ලද ශාස්ත්‍රනික සේවාව අතිමහත්ය. ඒ වගේම 1945 සිට විහාරස්ථානයේ වැඩවිසූ හා 2021 අප්‍රේල් මාස අපවත් වී වදාළ ආචාර්ය දික්වැල්ලේ තිස්ස නාහිමිපාණන් වහන්සේ විසින්ද අතිමහත් ශාසනික සේවාවක් සිදු බව කියව යුතුම කරුණකි. දකුණු ලකට අභිමානයක් වූ දෙක්වැල්ල වැවුරු කන්නල බුදුරජ මහවෙහෙර වැඳ පුදා ගැනීමට පැමිණෙන ඔබ මෙම පෞරාණික විහාරස්ථානය ආරක්ෂා කර ගැනීම ඔබගේත් අපගේත් යුතුයකම බව බැති සිතින් මතක් කර දිය යුතු වැදගත්ම කාරණයකි. නැවතත් මෙවැනිම පූජනීය විහාරස්ථානයක ඓතිහාසික ආගමික තතු රැගෙන එන පින්බිමක මහිමය තවත් අලුත් වැඩසටහනකින් නැවත හමුවෙමු.